හිත නිවන්න, නිවෙන්න තැන් ඕන තරම් ලස්සන ශ්‍රී ලංකාවේ තියෙනවා. එහෙම තැනක් ගැන කියන්න තමයි මේ සූදානම. Beautiful Sri Lanka. කොළ පාට ඇස් දෙක නිවනවා. විඩා බර වූ ඇස්වලට ගතට කොළ පාට පරිසරය කියන්නෙම වෙනස් අත්දැකීමක්. මේ සුන්දර ශ්‍රී ලංකාවේ කොළ පාට පරිසරය ඇතුලේ හැංගිච්ච තවත් තැනක් තමයි මේක. සොළඹ ඇල්ල. සමහර අය නම් අහලා ඇති. කෑගල්ල බුලත්කොහුපිටිය ප්‍රදේශයේ තියෙන මේ අලංකාර ඇල්ල කාගේත් හිත නිවන්නේ නිවි සැනසිල්ලේ මේක ගලාගෙන යන නිසා. මේ දිය ඇල්ල පටන් ගන්නෙ අඹමලේ කන්දේ. ඇල්ල ළඟටම යනවා නම් යන්න තියෙන්නේ මේ පාලම හරහා. ඒ නිසාම දේශීය මෙන්ම විදේශීය සංචාරකයන්ගේ අවධානයට මේ ඇල්ල යොමු වෙලා තියෙනවා. රුවන්වැල්ල නගරය හරහා වරාවල බුලත්කොහුපිටිය පාරෙන් ගියොත් මේ ඇල්ල බලන්න ඔයාටත් යන්න පුළුවන්. බලන්න යන්න මේ සොළඹ ඇල්ල. Beautiful Sri Lanka.